Hello guys, ඔන්න ඉතින් අද ප්ලේ කරන්න යන්නේ Granny 1. හරි බං, ඉතින් එළම කියලා අද හෙලෝවින් එක තමයි අද ප්ලේ කරන්න. ඉතින් අපි හරිද? අපි අද කාර් එකෙන් පයිමු තමයි කරන්න තියෙන්නේ. අපි අද ඉතින් කාර් එකෙන් තමයි පයින්නේ මචං. උඹලා කොහොමද ඉතින් එහෙම කියන්නේ? අපි අද කාර් එකෙන් පයින්නේ ලා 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 ලා. කෝ දැන් ඔය ග්‍රැනි කියන හාදි. අනේ බං අර 60 කෝච්චි ඉන්නේ. ඔක ඔන්න බලපන්. හරි අමාරු. ඒ යකෝ ග්‍රැනි එන්නේ වෙන පැත්තකින්. අලි වැඩි. මෝඩ ගනි මෝඩ ගනි මෝඩ ගනි හූ හූ මෝඩ ගනි මෝඩ ගනි. හරි. ඔයා ඉතින් තාමත් මේ වීඩියෝ එක ලයික් කරේ නැද්ද? මොකද්ද බං පන්සල් ලයික් බටන් එකනේ. ඕක බලමු කරලා බැන්නේ ලෝ බැන්න එපා කම්මැලි වෙන්න එපා කුහක වෙන්න. ඉතින් ලයික් බටන් එක ඔබ්බලා දාන්න. ඒ වගේම සබ්ස්ක්‍රයිබ් කරපු නැති අය ඉන්නවා නම් සබ්ස්ක්‍රයිබ් බටන් එකත් ඔබ්බලා දාන්න. හරි මං ඉතින් එල්ලම කියලා. හෝ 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 මේක ඇතුළට යන්න ඕනි. දැන් මචං ග්‍රැනි ආවොත් ඔයාලා මොනවද කරන්නේ කියලා පහලින් කමෙන්ට් කරගෙන යන්න. අපි හොඳ කාර් එකෙන් පයින් හින්දා කාර් එක කෑ. දැන් මචං මේක ඇතුළේ තියෙනවා මෙන්න මේකේ කෙල් මල් යතුරු බ. දැන් මං අර ගෙනි කාරි ගෙන්න ගන්න ඕනි අපට. හරි. ඒක වැටුණා කියන්නේ අරු එනවා. එන්න ඕනි. හරි හරි එන පොරේ නඩ එන කෙනා. මං කිව්වේ ඔය. කියලා එහෙම ලොකු සීන් දාන්න එපා. බෝඩයි 1900 බර ගණන් වලට හරිද? ඒ එහෙම කරන්න එපා ඉතින් වටෙන් වරෙන්කෝ එන පැත්තෙන්. මල්ලි නේ උඹත් එක්ක බෑනේ වටයක්වත් ගහන්න. උඹ එනවනේ මට වට ගහන්න. වරින් දැන්වත් මේ පැත්තෙන්. බෑනේ තොත් එක්ක ඉතින් වැඩක් කරන්න බෑනේ වරෙන්. මේ තොට ට්‍රැක් වෙල්ලද බං? ඒක පැත්තකින් වරින්කෝ. එන්නේ නෑ බං මූ වරෙන්. යකෝ උන්ට යකෝ වට ගහන්න ගිහලා මට අට ගැහෙනවනේ බං. මල්ලි උඹ එනවද නැද්ද? හා හරි හරි ආ. ඌත් එක්ක බෑනේ මං වට ගහන්න. ඌ එනවනේ මට වට ගහන්න. එහෙම කොහොමද කරන්නේ? මේ යකෝ සමාජයේ දැවෙන ප්‍රශ්න. ඌ තාම තව බයිරෝ. ඇයි දන්නේ නැහැ බය කරන්නේ. ඒ බං මේ පාටුව හැමදාම දකින්නවනේ. කෝ කට්ටු කියලා කෙල ගහලා යනවා. මුගේ මතේ ඒක. දැන් මචං මේක එහෙම හරි. ඒකට සත්‍යෙත් දැන් ගෙනියනවා තට්ට. ගෑණි එනවා තට්ට. එතකල් අපට මෙතන දැන් බලාගෙන ඉන්න තමයි තියෙන්නේ. නේ. ආ හරි එනවා. දැක්කේ මං කිව්වේ. මල්ලි උඹ එහෙන රෝඩ් නේ බං වරින්කෝ චුට්ටක් ඉක්මනට වේගෙන්. හරි හරි. ඌ බුදි විනාඩි 2කට. බ හිනා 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 කියන මට මොනවත් වෙන්නේ නෑ. හරි හරි ඉතින්. අපි එතකන් මෙන්න මේක දාගන්න ඕනේ එහා පැත්තට. ආපහු මං අර කෙල ගැහුවා. ඕකේ කැටකෝටු වැඩි බං. කෝ ආ ඔය එන්නේ. හරි මං ඉතින් එල්ලම කියලා දැන් යන්න ඕනි මචං මිටි අරන් ඉන්න. ආන් යනවා. ඇයි මට තකයක් දැක්කද? උගේ අතෙන් ගෙන් යන්නේ. මොකක් කෙල ගහනවා බං. උගේ ඇත්ත දැකලා අඩුයි මචං. ඒකයි ඌ කෙල ගහන්නේ දාගෙන. උගේ කෙල අපට වදින්න හොඳ නෑ බං. ඒ මොඩ. මොඩියා. අපි යන්න ඕනේ දැන් මචං. මෙන්න මේක පහළට. මචං මේකේ ඉන්නවා කියපන්කෝ මේ වගේ එකෙක්. හරි ඉතින්. ගණන් ගන්න එපා. අපි මේක විදලා චුට්ටක් මේක ඇතුලේ තියෙන මචං මිටිය. හරි ඒ මිටිය අරන් ඇවිල්ලා යන්න ඕනි. හරි ඔයාලා දන්නවනේ ඉතින් චුට්ටක් ඩාන් ඩුන් එනවා ගණන් ගන්න එපා. හරිද? හරි ඉතින් මේක මේ මිටිය අරන් යන්න ඕනි. උඩ තට්ටුවක් තියෙන උඩ මේ ගැන. ඔව් තියන්න ඕනි තමයි. හරි ඒක බිමට වැටුණා. දැන් යන්න ඕනි තියෙන උඩම තට්ටුවට. අර උඩ. කෙල ගැහුවට බං බෑනේ කරන්න. ඔයි. අයි මියත් උඩට යනවා. මියක් කනවද දැන්?. හරි මචං, දැන් මේ පැත්තට ගඩි ගෙන්නන්න ඕනි. ආ අපි එතකන් කාර් කී එක අරන් මාරු වෙමු. ඌ එනකල් බලාගෙන හිටියොත් 60 වරුවක් යන්න ඕනි. මේක මචං තියෙනවා කාර් කී එක. ඒක අරන් යන්න ඕනි. අපේ රහස් අංකය කීයද බලාගන්න චුට්ටක්. රහස් අංකය මචං ඇවිල්ලා 2. දැන් ගඩි එන්න ඕනි. ගෑණි එන්න ඕනි, ගෑණි ගෑණි එන්න ඕනි, ගෑණි ගෑණි එන්න ඕනි, ගෑණි ගෑණි එන්න ඕනි. ගෑණි එනවා, ගෑණි එනවා, ගෑණි එනවා, ගෑණි එනවා, ගෑණි එනවා, ගෑණි එනවා. ගෑණි එනවා, ගෑණි එනවා. හරි හරි. ඔය කියන කල් ඔයාලා තාම මේ වීඩියෝ එකට ලයික් කරේ නැද්ද? මොකද්ද බං නිකන් තියන ලයික් බටන් එකනේ. ඕක බටන් එක ලෝභ වෙන්නේ. ලෝභ වෙන්න එපා, කම්මැලි වෙන්න එපා, කුහකත් වෙන්න එපා. ඔයාලා ඔය නිකන් තියෙන ලයික් බටන් එක ඔබන්න. ඒ වගේම සබ්ස්ක්‍රයිබ් කරපු නැති අය ඉන්නවා නම් සබ්ස්ක්‍රයිබ් බටන් එක ඔබලා දාන්න. හරි ඉතින් දැන් මේ කොමඩු ගෙඩිය ඇතුලේ තියෙනවලු යකෝ සූප්පක්. ඇයි යකෝ මේ ගණියට වෙන තැනක් ඇත්තෙම නැද්ද බං මේක හංගන්න? එතරම් හැංගුවේ. හරි ඉතින් ඒක ගණියගෙන් අහගන්න මගෙන් අහන්න එපා. ඒක ගණියගෙන් අහගන්න මගෙන් අහන්න එපා. දැක්කනේ මෙතන පෙත්තර can එක තියෙනවා, පෙත්තර can එක, පෙත්තර can එක. අපි කියන්නේ මචං පෙත්තර can එක, උඹලා කියන්නේ මොනවද කියපන්. හරි මචං ඊළඟ කියලා මෙන්න මේ කෑල්ල ගන්න ඕනි. සුප්පුව. සුප්පුව අරගෙන යන්න ඕනි. මෙන්න මෙතන තියෙන පහර ටැංකියට. ආ දැන් ගෑණි කොයිද බලපන්. සුප්පුව මෙතෙන් දාගෙන ඇවිල්ලා මචං පෙට්‍රල් can එක ගන්න යන්න ඕනි. පෙට්‍රල් can එක ගන්න තියෙන්නේ මචං මෙතන. දැන් ග්‍රැනි එන්නෝනි බං ඔය පැත්තට. ග්‍රැනි නෑ. හරි. ග්‍රැනි ඉන්නේ මචං එහා පැත්තේ. අපිට තෙල් ටික දාගන්න ඕනි. ගොඩක් වෙලා යනවනේ බං දාගන්න තෙල්. හරි මචං තෙල් ටික දාගත්තම අපිට යන්න ඕනේ සුප්පු ගෙන්න. සුප්පු ගෙන්න යන්න ඕනි. අපි මේකත් ඇහේ පැත්තෙම දාගෙන ඉන්න. මේක ආයෙත් ඉන්නේ මොකටද? අලු වෙනවා. හරි ඌ එද්ද මං කලින් කිව්වා වගේම ඔයාලා තාම මේ වීඩියෝ එකට සබ්ස්ක්‍රයිබ් කරේ නැත්තම් සබ්ස්ක්‍රයිබ් බටන් එකත් ඔබන්න. ඒක අනිත් පැත්තට බං ලයික් කරන්නත් එපා උඹලා. ලයික් කරන්න. අපට කතුර අරන් යන්න ඕනි. දැන් ගණන් ඉන්නේ මචං අනිත් පැත්තේ. අපට ෂේප් එකේ ගේමක් ගහගන්න පුළුවන්. ඒ අරු කියලා ගැහුවා. ඔන්න බලපන් ගේට්ටුව කඩාගෙන යන්නේ. මචං ගැම්ම. මචං ගැම්ම. ගැම්මට තියෙනවා.. ඔයාලට වහිනවා ඉතින්. සද්ද ඇහෙනවා නම් මට කරන්න දෙයක් නෑ. ඔයාලට වහිනවා ඇති ඉතින් අපිට මට අද කරන්න තියෙන්නේ මට ඕන කරන්න නෑ. හරි ඉතින් මේක හදා ගන්න ඕනි අපිට. හරි ඉතින් මේක අමුණ ගත්තා. ඒක දාගන්න ඕනේ ඇතුළට. වාසිත කොහේ? මං බයි. හරි ඉතින් යාළුවනේ ග්‍රැනි එනවා. වෙන්නේ ග්‍රැනි. I see you බොක්ක. බොක්ක එනවා ඉතින්. වරෙන් බයි එක පැත්තකින්. මෙහෙන් යනවා ඒක. රෙකෝඩ් එක නැති මේ වුණ යකෝ ග්‍රැනි දැක්කද බං? ග්‍රැනි දැකලා රෙකෝඩ් එක නතර වුණා චූටි දැක්කනේ ඔහොම ඉතින්. මේ ඔහොම එහෙම ඔහොම තමයි ඉතින් ජීවිතේ. හරි. මොකටද යන්න ඕනේ මකුළු ආච්චිගේ ලෝකෙට. මකුළු ආච්චිගේ ලෝකෙට යන්න ග්‍රැනි එනවද දන්නේ නෑ. ඈපෝ මුගෙන් හැමදාම වදනේ ඉතින් තුක්කු ගන්න. අපි තුක්කුවේ ගන්න කරගෙන යන්. ආසාවටනේ. හරි ඉතින් අපි දැන් ඕක අරගෙන මෙන්න මෙතන තියෙනවා මචං ෂොට් ගන් එක කොහොමද? නියර නම් අපට තව කෑල්ලකුත් කරලා තියෙනවා. ඒ කොහෙද බං යන්නේ? හරි ඉතින් දැන් මචං ග්‍රැනි එනවා. අම්මට පොඩි වැට්ටෙක් කිව්වා. වට්ටක්කයා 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 කොට්ටක්කයා වට්ටක්කයා කොට්ටක්කයා කොට්ටයක් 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 අම්මට ගෙනියනවා ගෙනියනවා ගෙනියනවා. හරි තිබ්බා. ඇත්ත නෑනේ. හරි දැන් මට යන්න දෙන්න. අනී යන්න දෙන්න. යකෝ මුන් පාර වහගෙන බං යන්න දෙන්නේ නෑ. ආ හරි ඉතින්. එහෙම තමයි ඉතින්. මොකද බං හිනා වෙන්නේ? ඈ කෑවා උගෙන්. මේක නෙමෙයි බං. මුන් යකෝ අපට කෙල කරනවනේ. හරි ඒක වැට්ටුවා. අම්මට හරි වෙනවා කොල්ලට හරි වෙනවා. හරි දැන් ඉක්මනට ගිහින් මේ can එක ගලව ගන්න ඕනි. ආපෝ බය වෙනවා. ඉතින් මම මීට වඩා ලොකු මකුළුවෙක් පෙන්නන්නම්. ආවේ නේද බං ඒක ඇතුළට? මම මීට වඩා ලොකු මකුළුවෙක් පෙන්නන්නම් මං උඹලට. මීට වඩා ලොකු මකුළුවෙක් පෙන්නන්නම්. හිටපන්කෝ. උඹලා 50ට ගණන් කරපන් ඊට පස්සේ මං පෙන්නන්නම්. 50ට නෙමෙයි. අර 1 2 අන්න එහෙම කියලා ගණන් කරපන් 20ට. ඊට පස්සේ මං උඹට මහ මකුළුවා පෙන්නන්නම්. එහෙම ගණන් කරපන් 1 අන්න එහෙම මහ මකුළුවා උඹට පෙන්නන්නම්. හැබැයි අකර තැබුණොත් මට කරන්න දෙයක් නෑ. ඒක කලින් පෙන්නන්න පුළුවන්. මතක තියලා කියලා අපි දැන් මේ අඳුරත් අරන් යන්න ඕනි. අම්මට මේ මොකද කියලා කන කණි. බයික් කරන්න බයකෝ. හරි ඉතින් ගෑණි තව චුට්ටකින් එයි. අම්මට කෝ ගෑණි බං. ගෑණි නෑ. කෝ බං ගෑණි? ගෑණි ආ ගෑණි එනවා. ගෑණි එනවා ගෑණි එනවා ගෑණි එනවා ගෑණි එනවා ගෑණි. ගෑණි එනවා ගෑණි එනවා ගෑණි එනවා ගෑණි එනවා. අර මෙතන ගෑණි. බය වෙනවා. අම්මා කකුල් කැඩුණා.. හරි ඉතින් ඔයාලා තව යන්නේ මං ඇවිල්ලා කියන විදිහට ඔයාලා තව යන්නේ 19 නේ. දැන් යන්න ඕනි 15. හරිද? 15 යන්න ඕනි. ඔන්න බලන්න 20. ආ මචං තනි මකුළුවා. දැක්ක නැත්තම් බලන්න. මචං ගියා අර හෙට්ට. අපේ රහස් අංකය වූයේ කුමක්ද? කොහෙ දුවපන් අරු කරුවට වගේ හිටියොත් හරි එහෙම ඉන්නේ දැන් ඉතින් ඒකත් වැඩක් නෑ. අපි යමු. මෙන්න මේකට ගිහිල්ලා බැටරි හයි කරගන්න ඕනි. හරි ඉතින් අපි හයි කරගමු. ඔය තියෙන්නේ මචං බැටරි හයි කරලා හයි කරා. ඔය හුවා. හරි ඉතින් පිටිපස්සේ ඩික්කිය වහගත්තා, යතුරු ගත්ත ගියා. යතුරු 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 ආ යතුරු යට. ඩික්කිය ඩික්කිය ආ ඩික්කිය හුවා. හරි ඉතින් මොනා කරන්නද? ලොවෙන් තමයි අපි කොල්ලෝ නම් අපි ගියා. හරි ඉතින් තව සැරයක් වදින්න ඕනි. තව එකයි. තව එකයි පිටිපස්සට යන්නේ. බෑ යම්මා. ග්‍රැනි මොකද්ද? ග්‍රැනිගේ තොප්පිය කෝ? ආ හරි දැන් ආවේ. අම්මා දැන් ග්‍රැනි එකේ තට්ටි. හරි ඉතින් අද වීඩියෝ එක ඉවරයි..